විජයට මගේ ආදරයක් ඇති වුණේ එයා මේ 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 නළුවෙක් හන්දා, ප්‍රසිද්ධ නළුවෙක් හන්දා වෙන කාන්තාවොත් එයාට ආදරය කරනවා මට එයාව අයිති කරගන්න ඕනේ කියන එක නෙමෙයි. හැබැයි එයාගේ ලස්සනත් මට බලපෑවා. ඉතාමත් ලස්සනයි, ඉතාමත් ආකර්ෂණීය පර්සනැලිටි එකක් එයාට තිබුණා. නිකන් භෞතික ලස්සන විතරක් නෙමෙයි. මේ මං හිතන්නේ ලංකාවේ හිටපු ලස්සනම පුද්ගලයෙක්. කටහඬ, එයාගේ පර්සනැලිටි එක ඔක්කොම මම හුඟක් ආස කරුවා. නමුත් ඒ සියල්ලටම වැඩිය එයාගේ මනුෂ්‍යත්වය. සාමාන්‍ය පෙළ විභාගෙනුත් ඉතාමත් හොඳට සමත් වෙලා තිබිලා. හැබැයි එයාගේ අම්මට එච්චර මුදල් තිබුණ නැති නිසා එයාට උගන්වන්න එයාගේ තාත්තා එයා පොඩි කාලේ අතර වෙලා තිබුණේ. එයාට අවුරුද්දක් විතර කාලේ, දෙකක්ද තුනක්ද කාලේ. පාසලේදී සෙන්ට් බෙනඩික්ට්ස් එකේ එක ස්වර්ණමය යුගයේ ඒ පාසලේ එයා කීප වතාවක්ම රන් පදක්කම දිනලා තියෙනවා කතිකත්වයට. සිංහල කතිකත්වයට. පොලිසියට බැඳිලා පොලිසිය ටිකක් කල් ට්‍රේන් වෙනකොට එයාව ඇදගෙන ගිහිල්ලා ඉස්සෙල්ලාම සුගතදාස සෙනරත් යාපා හන්තානේ කතාව ෆිල්ම් එකට එයා සම්බන්ධ කරගත්තා. එතනින් එහාට ඉතින් එයා නළුකම තමයි කෙරුවේ. කතා කරනකොට මට පෙනුණා එයාගේ කතිකත්වය විතරක් නෙමෙයි මේ හුඟක් ඉන්ටෙලිජන්ට්, හුඟක් මොලේ තියෙන කෙනෙක්. අපි තනියම හුඟක් වෙලාවල් වලට ඔය රොස්මින් මගේ ගෙදර අම ගහ යට පුටු දෙකක් තියාගෙන හැන්දෑවේ විජේ ඩ්‍රින්ක් එකක් ගන්නවා, අපි කතා කරනවා මේ ඔය දේශපාලන ප්‍රශ්න, කලාව ගැන, මනුෂ්‍යත්වය ගැන, අපි දීර්ඝ වශයෙන් ආගම ගැන, ආගම් ධර්මයන් ගැන අපි සාකච්ඡා කරනවා. අපි දෙන්න විතරක් සංවාද තියෙනවා. ඉතින් ඒකෙන් මට තේරුණා එයා නිකන් ලස්සන නළුවෙක් පමණක් නෙමෙයි, එයාගේ ලොකු මනුෂ්‍යත්වයක් තියෙනවා. එයාගේ ලොකු, එයා හරියට තරහ ගන්නවා, එයා හරියට ආවේගශීලී වෙනවා අසාධාරණ ඉදිරියේ. පුතා ඉපදුනේ 82 කොබ්බකඩුව ඡන්දෙට ඔන්න මෙන්න කියලා. ඉතින් මට මතකයි මේ හොරගොල්ලේ වලව්වේ මම ඇවිල්ලා පුතා එක්ක ඉන්නවා. මං කිව්වා මට නම් කොහෙවත් යන්න බෑ, මං අත්තනගල්ලේ විතරක් කටයුතු කරන්න, මට මේ වෙන මොකක්වත් කරන්න බැහැ කියලා. මොකද පක්ෂිනොත් එතකොට ප්‍රධානීන් ඒ මේ කොබ්බකඩුව ඡන්දෙට උදව් කෙරුවේ නෑ. මොකද පක්ෂ දෙකට කැඩිලා. ඉතින් මම කිව්වා බෑ, ඒ වෙලාව පුතාට කිරි දෙන කාලේ අර මාසෙද කොහෙද? විජේ අන්තිමට ඇවිල්ලා කිව්වා චන්ද්‍රිකා මේ වැඩේ හරියන්නේ නෑ, ඔයාටත් රටට යන්න වෙනවා. ඉතින් මං කිව්වා ඒක නම් කරන්න බෑ, මොකද මේ ළමයාට අඩු ගානේ මාස 3ක් කිරි දෙන්න ඕනේ. මං ඒක ගැන විශ්වාසයක් තියෙනවා. දුවටත් මාස ගාණක් කිරි දුන්නා. එතකොට විජේ ටිකක් වෙලා බලා ඉඳලා කිව්වා චන්ද්‍රිකා අපි මේ කරන වැඩේ හරි ගියොත්, ඒ කියන්නේ කොබ්බ කැඩුන්නේ නැහැ දිනලා අපි සිහින දකින විදිහේ රටක් හදන්න පුළුවන් නම් අපේ පුතා විතරක් නෙමෙයි කිරි නැති දරුවන් තව ලක්ෂ සංඛ්‍යාත ගණනාවකට අපිට කිරි දෙන්න පුළුවන්. ඒක නිසා කරන්න දෙයක් නෑ. ඔයා මේක නවත්තලා මෙයාට පිටි කිරි දීලා එන්න ව්‍යාපාරයට.